අල්ටිමේට් පැක් මෙඩිකල් සෙග්මන්ට් එකෙන් ඔන්න අදත් අපි ආවා ඔයාලව මුණ ගැහෙන්න අලුත් මාතෘකාවක් ගැන දැනුම ඔයාලත් එක්ක බෙදා ගන්න. ඊට කලින් පුංචි දෙයක් තියෙනවා ඔයාලට මතක් කරන්න. ඒ තමයි අල්ටිමේට් පැක් YouTube channel එකෙන් අලුත් playlist දෙකක් ඔයාලට හඳුන්වලා දීලා තියෙනවා. සමහර වෙලාවට ඔයාලා දකින්නත් ඇති එක playlist එකක්. ඒ තමයි ඔයාලගේ ලස්සන ගැන කතා කරන රූපලාවන්‍ය උපදෙස් අඩංගු අල්ටිමේට් බියුටි කියන playlist එක. ඒ වගේම සොබාදහමේ අපූර්වත්වය ගැන කතා කරන අල්ටිමේට් නේචර් කියන ප්ලේලිස්ට් එක නුදුරේදීම ඔයාලට ඉදිරිපත් කරන්න අල්ටිමේට් පැක් YouTube channel team එක බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරන ගමන් දැන් අපි යමු අපේ අද මාතෘකාවට. අපි අද කතා කරන්නේ වැඩිපුර කතා නොකරන ඒ වුණාට විශේෂයෙන් කාන්තාවන් වැඩි දෙනෙකුට තිබෙන ගැටලුවක් ගැන. ඒ තමයි සුදයාම සහ යෝනි මාර්ගයේ ආශ්‍රිත කැසීම. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙනවා සුදයාම කියලා කියන්නේ මොකක්ද? සුදයාමට යෝනි මාර්ගයේ ආශ්‍රිත කැසීම් වලට ඇති හේතු මොනවද? ඒ සඳහා තිබෙන ප්‍රතිකාර මොනවද සහ ඒ වගේ තත්වයන් වළක්වා ගන්නේ කොහොමද කියලා. වැජයිනල් ඩිස්චාර්ජස් එහෙමත් නැත්නම් යෝනි ස්‍රාව කියලා කියන්නේ සෑම කාන්තාවක්ම පහේ අත්දකින සාමාන්‍ය තත්ත්වයක්. නිරෝගී කාන්තාවකගේ සාමාන්‍ය යෝනි ස්‍රාව වලට විශේෂ පැහැයක්, විශේෂ ගන්ධයක් නැහැ. සාමාන්‍යයෙන් ක්ලියර් වැජයිනල් ඩිස්චාර්ජ් එකක් විදිහට තමයි ඒවා දකින්න ලැබෙන්නේ. විශේෂයෙන්ම ඔසප් චක්‍රයේ සිද්ධ වෙන කාන්තාවන්ගේ යෝනි ස්‍රාව වැඩි වශයෙන් දකින්න පුළුවන්. ඒ වගේම ඔසප් චක්‍රයේ විවිධ අවස්ථාවලදී ස්‍රාවය වන වැජයිනල් ඩිස්චාර්ජස් වල ස්වභාවය වෙනස් වෙනවා. එහෙම වෙන්නේ හෝමෝන වල වෙනස් වීම නිසා. උදාහරණයක් විදිහට ඔසප් චක්‍රයේ ඩිම්බ මෝචනය සිද්ධ වෙන කාලයේදී, ඒ කියන්නේ සාමාන්‍යයෙන් සයිකල් එකේ 10 වෙනි 15 වෙනි වගේ දවස් ආසන්නයේදී ස්‍රාවය වෙන වැජයිනල් ඩිස්චාර්ජස් සාමාන්‍යයෙන් බිත්තර සාරු වල ස්වභාවයක් ගන්නවා. ඒ වගේම තමයි ඔසප් රුධිරයේ පිටවීමට ආසන්න කාලයේදී දවස් 2-3කට කලින් වගේ සාමාන්‍යයෙන් දුඹුරු පැහැති වැජයිනල් ඩිස්චාර්ජ් එකක් දකින්න පුළුවන්. ඒ වගේම තමයි ආර්තවහරණය සිද්ධ වුණ කාන්තාවන්ගේ. ඒ කියන්නේ ඔසප් වීම නතර වුණ කාන්තාවන්ගේ සාමාන්‍යයෙන් යෝනි ස්‍රාව අඩුයි. ඒත් එක්කම ඕනෑම කාන්තාවකට ලිංගික උත්තේජනයක් ඇති වුණ අවස්ථාවකදී වැඩිපුර වැජයිනල් ඩිස්චාර්ජස් ස්‍රාවය වෙනවා දකින්න පුළුවන්. වැජයිනල් ඩිස්චාර්ජස් වල පැහැයේ වෙනසක්, ගන්ධයේ වෙනසක්, එහෙමත් නැත්නම් ස්වභාවයේ වෙනසක් ඇති වෙනවා කියලා කියන්නේ යම්කිසි රෝගී තත්ත්වයක් වෙන්න පුළුවන්. එහෙමත් නැත්නම් සමහර අවස්ථාවලදී වෙනත් රෝගයක මූලික රෝග ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඒ හින්දා කාන්තාවන් විදියට අපි සියලු දෙනාම Tamanගේ වැජයිනල් ඩිස්චාර්ජස් වල සාමාන්‍ය ස්වභාවය ගැන අවබෝධයෙන් ඉන්න ඕනි. අසාමාන්‍ය යෝනි ස්‍රාවයන් ගැන කතා කරනකොට, එහෙමත් නැත්නම් ඇබ්නෝමල් වැජයිනල් ඩිස්චාර්ජස් ගැන කතා කරනකොට කාන්තාවන් ගොඩක් දෙනෙක්ට බහුලව තියෙන ප්‍රශ්නයක් තමයි සුදයාම කියලා කියන්නේ. සාමාන්‍යයෙන් නිරෝගී කාන්තාවකගේ යෝනි මාර්ගය ආශ්‍රිතව හිතකර බැක්ටීරියා දිලීර සමතුලිතව ජීවත් වෙනවා. මේ සමතුලිතතාවයේ බිඳී ගිය අවස්ථාවක දිලීරවල වර්ධනයේ වැඩිවීමක් සිද්ධ වුණාම තමයි දිලීර ආසාදනයක් විදිහට මේ වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන තත්ත්වය ඇති වෙන්නේ. සාමාන්‍යයෙන් කාන්තාවන්ගෙන් 75%කට තමන්ගේ ජීවිතයේ එක්වරකදී හෝ මේ තත්ත්වයට මුහුණ දෙන්න සිද්ධ වෙනවා කියලා පර්යේෂණ වලින් හොයාගෙන තියෙනවා. වැජයිනල් කැන්ඩිඩයිසිස් තත්ත්වයේදී ඇතිවෙන රෝග ලක්ෂණ මොනවද? ප්‍රධානම රෝග ලක්ෂණය තමයි සුදු පැහැති යෝනි ස්‍රාවයන් පිටවීම. සමහර කාන්තාවන්ගේ කිරි වගේ යෝනි ස්‍රාවයන් පිට වෙන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථාවලදී තරමක් ඝනකම සුදු පැහැ කැටිති වශයෙන් යෝනි ස්‍රාවයන් පිට වෙන්න පුළුවන්. ඒ වගේම තමයි යෝනි මාර්ගය ආශ්‍රිත කැසීමක් ඇති වෙන්න පුළුවන්. දැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. සමහර ලාවට මුත්‍රා කිරීමේදී දැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම ලිංගිකව එකතු වීමේදී වේදනාවක්, දැවිල්ලක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම සමහර අවස්ථාවලදී යෝනි මාර්ගයේ ආශ්‍රිතව තුවාල වීමක්, ඉදිමින ස්වභාවයක් ඇති වෙන්නත් පුළුවන්.
ඒ වගේම තමයි සමහර වෙලාවට යෝනි මාර්ගයේ ආශ්‍රිතව යෝනි මාර්ග බිත්තියේ ඉදි තැලීමක් වෙන ස්වභාවයක් ට්‍රැක්ස් වගේ දෙයක් ඇති වෙන්නත් පුළුවන්. වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන තත්ත්වය ඇති වෙන්න හේතු මොනවද? එහෙමත් නැත්නම් වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන තත්ත්වය ඇති වෙන්න වැඩි අවධානමක් තියෙන්නේ මොන වගේ කාන්තාවන්ටද? ගොඩක් වෙලාවට ගර්භණී කාලයේදී මේ තත්ත්වය ඇති වෙනවා දකින්න ලැබෙනවා. ඒ වගේම තමයි හෝමෝනමය උපත් පාලන ක්‍රම භාවිතා කරන කාන්තාවන් අතරත් සමහර ලාවට මේ වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන තත්ත්වය ඇති වෙනවා දකින්න පුළුවන්. ඒත් එක්කම පාලනය නොවූ දියවැඩියාව තියෙන කාන්තාවන්ටත් වැජයිනල් කැන්ඩිඩයිසිස් හැදීමේ අවදානම වැඩි. ඒ වගේම ප්‍රතිශක්තිකරණය අඩු වුණ අවස්ථාවලදීත් මේ රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට සමහර පිළිකා රෝග සෑදුනාම ඒ වගේම පිළිකා රෝග වලට ප්‍රතිකාර ලබා ගැනීමේදී ඒත් එක්කම HIV AIDS වගේ රෝගී තත්ත්වයන් තියෙනකොට වැජයිනල් කැන්ඩිඩයිසිස් ඇතිවීමේ අවදානම වැඩි. ඒ වගේම තමයි වෙනත් රෝගයක් සඳහා දිගුකාලීනව ප්‍රතිජීවක ඖෂධ ලබා ගත්තම. ඒ කියන්නේ ඇන්ටිබයොටික්ස් භාවිතා කරාමත් වැජයිනල් කැන්ඩිඩයිසිස් ඇතිවීමේ අවදානමක් තියෙනවා. මානසික ආතතියත් මේ වැජයිනල් කැන්ඩිඩයිසිස් ඇතිවීමට හේතු වෙනවා. ඒ වගේම තමයි ස්ථූලභාවය නිසා මේ රෝගී තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඒකට හේතුව තමයි මහත වැඩි වුණාම යෝනි මාර්ගයේ ආශ්‍රිතව දහඩිය දැමීම, තෙතමනේ රැඳී තිබෙන අවස්ථාව වැඩි නිසා දිලීර ආසාදන වැඩිපුර ඇති වෙන්න පුළුවන්. බොහෝ විට සුද යාම, යෝනි මාර්ගයේ ආශ්‍රිත කැසීම්, තුවාල වීම වගේ තත්ත්වයන් නැති වුණාම ගොඩක් කාන්තාවන් බය වෙනවා මේ තත්ත්වය ලිංගිකව සම්ප්‍රේෂණය වෙන රෝගයක්ද කියලා. එහෙමත් නැත්නම් සාමාන්‍ය ව්‍යවහාරෙදි කියනවා වගේ සමාජ රෝගයක්ද කියලා. වැජයිනල් කැන්ඩිඩයිසිස් කියලා කියන්නේ ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝග කාණ්ඩයට අයත් වෙන රෝගයක් නෙමෙයි. නමුත් සුද යාම, යෝනි මාර්ගයේ ආශ්‍රිත කැසීම්, තුවාල වීම ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝගයක මූලික රෝග ලක්ෂණයක් වෙන්න පුළුවන්. ඒ වගේම යෝනි මාර්ගයේ ආශ්‍රිත කැසීම්, තුවාල වීම ඇති වෙන්න පුළුවන් තවත් අවස්ථා තියෙනවා. ඒව තමයි අපි සාමාන්‍යයෙන් පිරිසිදු වීමට භාවිතා කරන සබන් හෝ වෙනත් පිරිසිදුකාරක ද්‍රව්‍යවල තියෙන කෙමිකල්ස් නිසා යෝනි මාර්ග ආශ්‍රිතව කැසීම්, තුවාල වීම ඇති වෙන්න පුළුවන්. ඒත් එක්කම ආර්තව හරණයට ලක් වුණාට පස්සේ එහෙමත් නැත්නම් ආර්තව හරණය ආසන්න කාලයේදී යෝනි ශ්‍රාවයන් වල අඩුවීමක් තියෙන නිසා යෝනි මාර්ගයේ ආශ්‍රිතව වියලි ස්වභාවයක් ඇති වෙනවා. ඒ නිසාත් කැසීම්, තුවාල වීම ඇති වෙන්න පුළුවන්. ඒ වගේම වැජයිනල් කැන්ඩිඩයිසිස් කියලා කියන්නේ ලිංගිකව සම්ප්‍රේෂණය වන රෝගයක් නොවුනට තමන්ගේ සහකාරියට මේ තත්ත්වය තියෙනවා නම් සමහර වෙලාවට සහකරුට පවා කැන්ඩිඩයිසිස් රෝග තත්ත්වයේ ලක්ෂණ ඇති වෙන්න පුළුවන්. ඒ නිසා අපි ඉහතින් කිව්ව රෝග ලක්ෂණ ඔබට තියෙනවා නම් ඉතා ඉක්මනින් සුදුසුකම්ලත් වෛද්‍යවරයෙකුගෙන් වෛද්‍ය උපදෙස් ලබා ගැනීම තමයි වැදගත් වෙන්නේ. පළපුරුදු වෛද්‍යවරයෙකුට පුළුවන් රෝග ඉතිහාසය ලබා ගැනීමෙන්, රෝගියා පරීක්ෂා කිරීමෙන් සහ අදාළ අවස්ථාවලදී අවශ්‍ය රසායනාගාර පරීක්ෂණ සිදු කිරීම මගින් ඔබට වැළඳිලා තියෙන රෝගී තත්ත්වය මොකක්ද කියලා නිවැරදිව නිර්ණය කරන්න. වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන රෝගී තත්ත්වයට තියෙන ප්‍රතිකාර මොනවද? වෛද්‍යවරයෙකු විසින් ඔබට තිබෙන්නේ වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන රෝගී තත්ත්වය කියලා නිර්දේශ කරාට පස්සේ රෝගී ස්වභාවය අනුව ලබා දෙන ප්‍රතිකාර වෙනස් වෙනවා. සමහර වෙලාවට ආලේපන වර්ග පමණක් ලබා දෙන්න පුළුවන්. ඒ වගේම සමහර ලාවට ආලේපන වර්ග සමග යෝනි මාර්ගයෙන් ඇතුළු කරගන්න පෙති හෝ කරල් ලබා දෙන අවස්ථාවල් තියෙනවා. ඒත් එක්කම රෝගයේ ස්වභාවය අනුව ඒ වගේම ඔබට නිරන්තරයෙන් රෝගය වැළඳෙනවා නම් සමහර අවස්ථාවලදී ගිලින පෙති හෝ කරල් ලබා දෙන අවස්ථාත් තියෙනවා. ඉතින් වෛද්‍ය ප්‍රතිකාර අනුව නිර්දේශ කරන විදිහට නිසි වෛද්‍ය ප්‍රතිකාර ලබා ගැනීමෙන් ඔබට පුළුවන් මෙම රෝගී තත්ත්වය සුව කරගන්න. වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන රෝගී තත්ත්වය ඇතිවීම වළක්වා ගන්නේ කොහොමද? සාමාන්‍යයෙන් මේ රෝගී තත්ත්වය එක්වරක් ඇති වුණාම නැවත නැවත ඇතිවීමේ අවදානමක් තියෙනවා. අපි කලින් කිව්වා වගේ මේ රෝගී තත්ත්වය ඇතිවීමට බලපාන අවදානම් සාධක හැකිතරම් අවම කර ගැනීමෙන් ඔබට පුළුවන් මේ රෝගී තත්ත්වය පාලනය කරගන්න. ඒ කියන්නේ ඔබට දියවැඩියාව වගේ රෝගී තත්ත්වයක් තියෙනවා නම් හොඳින් දියවැඩියාව පාලනය කර ගැනීමෙන්, ඒ වගේම ස්ථූලභාවය අඩු කර ගැනීමෙන්, මානසික ආතතිය අවම කර ගැනීමෙන් මේ රෝගී තත්ත්වය පාලනය කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ පෝෂ්‍යදායී ආහාර වේලක් ලබා ගැනීමෙන්, ප්‍රමාණවත් නිින්දක් ලබා ගැනීමෙන්, ඔබේ ප්‍රතිශක්තිකරණය හොඳ මට්ටමක පවත්වා ගැනීමෙනුත් ඔබට පුළුවන් මේ වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන රෝගී තත්ත්වය ඇතිවීම පාලනය කරගන්න.
වැජයිනල් කැන්ඩිඩයිසිස් තත්ත්වය ඇතිවීම වළක්වා ගැනීම ගැන කතා කරනකොට විශේෂම වැදගත්ම කාරණය තමයි පිරිසිදුකම. යෝනි මාර්ගය ආශ්‍රිත ප්‍රදේශය හොඳින් පිරිසිදුව තබා ගැනීමෙන් ඒ වගේම තෙතමනේ හොඳින් උරාගන්නා කපුවැනි රෙදිවලින් සකස් කරන ලද පිරිසිදු යට ඇඳුම් භාවිතයෙන් අපිට පුළුවන් මේ වැජයිනල් කැන්ඩිඩයිසිස් කියන රෝගී තත්ත්වය ඇතිවීම පාලනය කරගන්න. පිරිසිදුකම ගැන කතා කරනකොට ගොඩක් කාන්තාවන් පුරුදු වෙලා ඉන්නවා සාමාන්‍යයෙන් යෝනි මාර්ගය ආශ්‍රිත ප්‍රදේශයේ නිතර සැර සබන් වර්ග හෝ පිරිසිදු කාරක ද්‍රව්‍ය භාවිතා කරලා පිරිසිදු කරගන්න. හැබැයි ඒ තත්ත්වය නම් එතරම් යෝග්‍ය වෙන්නේ නැහැ. මොකද ඒකට හේතුව තමයි ඒ විදිහට රසායනික සංඝටක බහුලව තියෙන ද්‍රව්‍ය භාවිතා කරලා යෝනි මාර්ගය ආශ්‍රිත ප්‍රදේශය නිතර පිරිසිදු කිරීම නිසා යෝනි මාර්ගය ආශ්‍රිතව ජීවත් වෙන හිතකර බැක්ටීරියාවන් විනාශ වෙන්න පුළුවන්. එමගින් ආසාදන ඇතිවීමේ අවදානම වැඩි වෙනවා. ඒ නිසා සාමාන්‍යයෙන් දිනකට දෙපාරක් පමණ තරම් සැර නැති මෘදු සබන් වර්ගයක් භාවිතා කරලා යෝනි මාර්ගය ආශ්‍රිත ප්‍රදේශයේ පිරිසිදු කර ගැනීම ප්‍රමාණවත්. ඒ වගේම තෙතමනේ වැඩි රැඳෙන්නේ නැති විදිහට පිරිසිදු යට ඇඳුම් භාවිතා කිරීමෙන් ඔබට පුළුවන් මෙම රෝගී තත්ත්වය ඇතිවීම වළක්වා ගන්න. අල්ටිමේට් පැක් මෙඩිසින් ටීම් එකේ අපි හිතනවා අපි අද කතා කරපු කරුණු ඔබට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. මේ වගේම තවත් වීඩියෝ එකකින් ඔබ හමු වනතුරු අපි ගිහින් එන්නම්.